එහෙම ගහුවම කැඩෙනවද ඒක? ඔව්. හරි ගන්න. අරමවදී ඉස්සෝ ගන්න. ඔය රවුම් කරනවනේ. මොනේ තල්ලු කරන්න පිච්චරද? නෑ. හරි. හරි. අදින් පොඩ උස්සල ගන්න පෙන්නන්න. නේ? මොකද්ද වෙන්නේ එහෙම කරන්නේ? නෑ රොදුයි නෙමෙයි. දැන් ඔක දම් පාට දාලා ගන්න. ඇටි. මේ තහනම්. ඔය රචල බොමු. ජූස් හරි. අපි අනිත් අතින් මෙයා මාකේ බලන්න දන්නේ. හරි. නේ. පුච්චන කරන්නේ.
Beracala. Lu kan? Cái Kira, udah. ha Mana tek? tarik kan